வணக்கம். இது பரிதி ஊடகத்தின் மதிய நேர செய்திகள். நாடாளுமன்றத்தில் சுமந்திரன் பேசியதை போன்று சாதாரண பிரிஜி ஒருவர் பேசியிருந்தால் அவருக்கு கடூழிய சிறை தண்டனை விதிக்கப்பட்டிருக்கும் என நீதி அமைச்சரான விஜயதாச ராஜபக்ஷ எச்சரிக்கை விடுத்துள்ளார். நாடாளுமன்றத்தில் சற்று முன்னர் இன்றைய தினம் இடம்பெற்ற அமர்வில் கலந்து கொண்டு உரையாற்றும் போது அவர் மேற்கண்டவாறு தெரிவித்திருந்தார். நாடாளுமன்றத்தில் விசேட கூட்டை முன்வைத்து உரையாற்றிய தமிழ் தேசிய கூட்டமைப்பின் நாடாளுமன்ற உறுப்பினர் எம் ஏ சுமந்திரன் முல்லைத்தீவு நீதிமன்ற நீதிபதியின் பதவி விலகல் விவகாரம் தொடர்பிலே வடக்கு மற்றும் கிழக்கு மாகாணங்களில் போராட்டம் முன்னெடுக்கப்படுகிறது. நாட்டின் நீதிமன்ற கட்டமைப்பின் சுயாதீனத்தன்மை கேள்விக்குறிக்காக்கப்பட்டுள்ளது என சுமந்திரன் தெரிவித்திருந்தார். நீதிமன்றத்தை கடுமையாக விமர்சித்த சுமந்திரன் இதன்போது எழுந்த உரையாற்றிய நீதியமைச்சரான விஜயதாச ராஜபக்ஷ நாடாளுமன்ற உறுப்பினர் சுமந்திரன் 2020 10 20 நாடாளுமன்ற உரை ஊடாக நீதிமன்றத்தை கடுமையாக விமர்சித்திருந்தார். நீதிமன்றம் பயனற்றது, உயர் நீதிமன்றத்தில் உள்ளவர்கள் வீடு செல்ல வேண்டும் என கடுமையாக விமர்சித்திருந்தார். நாடாளுமன்ற உறுப்பினர் பிள்ளையான் வழக்கு தொடர்பிலே உயர் நீதிமன்ற நீதிபதி நவாஸ் கட்டளை பிறப்பிப்பதாகவும் குறிப்பிட்டிருந்தமை குறிப்பிடத்தக்கதாகும். நாடாளுமன்ற சிறப்புரிமை ஊடாக நீதிமன்றத்தை மலினப்படுத்தினார். இதுவரை போன்றவரும் நீதிமன்றம் கடுமையாக விமர்சிக்கவில்லை என்று நீதிமன்றத்தில் சுயாதீன துறவிலே கருத்து தெரிவித்திருந்தார். சுமந்திரனை போன்று நீதிமன்ற கட்டமைப்பை பிரிதோர் விமர்சிக்கவில்லை. பிரிதோர் விமர்சித்திருந்தால் என்று அந்த நபருக்கு கடூழிய சிறை தண்டனையே வழங்கப்பட்டிருக்கும் எனவும் அவர் மேலும் சாடியிருக்கின்றார். இதன்போது எழுந்து உரையாற்றிய சுமந்திரன் நான் குறிப்பிட்ட விடயத்துக்கு பொருத்தமற்ற வகையில் நீதியமைச்சர் உரையாற்றுகிறார். முல்லைத்தீவு நீதிமன்ற நீதிபதியின் பதவி விலக தொடர்பிலே நீதியமைச்சர் முறையாக பதிலளிக்கவில்லை. நான் நீதிமன்றை விமர்சிப்பதாக குறிப்பிடுவதையும் ஏற்றுக்கொள்ள முடியாது என நீதிபதிகளின் பெயரை குறிப்பிட்டு நான் உரையாற்றவில்லை எனவும் சுமந்திரன் மேலும் தெரிவித்திருந்தமை குறிப்பிடத்தக்கதாகும். நடுவில் பார்சவ கருவான்ட்டு தமங்கை நடுவே அவசான தீந்துவை சா தீந்து பிரகாசைய கெவிமக்கையும் துறவ லபாகனிமட்ட அவஸ்தாவ லபாதிமக்கிறான். ஏக்கம கரு நியோஜக கத்தாநாயக துமனி சமார பார்சவலட்ட நடுவில் பிட்டபாத் லபாகனிமே கெட்டலு திபேனா முக்கது ஏ பிலிமந்த நீத்தியை பெஹதிலி நெத்தி நிசா த மே மகிங் ஏ பெஹதிலி நீத்தியை அப்பி சம்பாதனை கரலா ஏ ஐதிவாசிக்கம கிதியட்டேக லபாதினம் வகேம புஜ்ஜலிக நடு கட்டேது சம்பந்த வைவாஹிக தருவன்கே பாரகாரத்வய ஏ வகேம் அடோப்ஷன் வகே நடுவலதி ஏ பௌஜ்ஜலிக்கவ லபாகத்தை தபாகத்தையுது தொரத்துரு ஓனம கெனுக்கூட்ட முதல் கிவலா சாத்திக பிட்டபாத் விதியட்ட லபாகனிமட்ட திபென அவஸ்தாவ அப்பி சீமா கரல தியனோ துங்கனியக்க விதியட்ட அப்பி இதிரிபாத் கரணவா மெத்திவரண விசேஷ விதா விதி விதான பணக் கெட்டும் பத்த மே மகிம் பலாபுரத்து என்ன கரு நியோஜ கதாநாயக துமனி ஜனாதிபதி மெத்திவரண பணத்தை பார்லிமேந்து மெத்திவரண பணத்தை பலாத் சபா மெத்திவரண பணத்தை சக பலாத் பாலன மெத்திவரண சபா பணத்தொலட்ட சன்சோதன மூலிக வசியம் திக்காக்கேன் எக்காக் தமாய் மே பணத் யட்டத்தி வரத கரு எக்கு பாவட்ட யாம் தனத்தை கொப்புனோ கிவாண்ட திபின தட விதியட்ட திபென்னு இதா சுழு முதல் பிரமாணியாக் ருப்பியால் பணாக் ருப்பியால் சியாக் வகை எகனிசாய் முதல் அப்பி ஏ வரதே சுபாவே அணு ருப்பியால் பணஸ் தாக லக்ஷயானாதி விதியட்ட மே பணத் துணட்ட அதாலவும சன்சோதனை திருப்பாத் கரா ஏக்கம வர்த்தமான நீத்தியை பவத்தின விதியட்ட ஒயக்கியப்பு பணத்துணை அட்டத்தேம மெத்திவர்ண பெஸ்ஸமா கியாம் கெனிக்கோ இதிரிபாத் கரணோனாங் ஏ பெஸ்ஸம் இதிரிபாத் கலையுத்தே தவாஸ் விசியக்க காலசீமாவ துளதி ஹபே அப்பி தெதாஸ் விசித்துணே அங்க துணதரன மெத்திவர்ண வியதான்யாமன பணத்தை பார்லிமேந்துவே சம்மத கரகத்தா ஏ அணுவ மெத்திவரண இயக்கட்ட இதிரிபாத்தன அபேட்சகையான் சக பக்ஷ சங்விதான தரியகி வியதம் பிரமாண உபரிம பிரமாண அப்படி சீமா கரல தியனும் இதோட ஏ முதல் பிரமாண ஈக்மவல ஹோ ஏ மகிங் தகனங்கரப்பு ஆயத்தன வலிங் முதல் லபாகின முதல் வியதம் கரல தியனவனாம் ஏவ சுவாகனிமே கிரமவேதியாக் விதியட்ட மெத்திவரணை அவசான் வெலா தின விஷயக்காக் கத்துலத்தை தீவிரும் பிரகாசியாக் மகிங் இனும் பிரகாசன மெத்திவரண கொமிஷன் சபாவட்ட லபாதி யுத்துய் இதோட ஏவாயின் லபின துரத்துரு தெக்க யாம் கிசி அகத்தியட்ட பாத் பார்சவேக்கட்ட மெத்திவரண பேசமாக் எதிர்பார்த்து கரான்ட்டு ஊமனானாங் ஏ சந்தா கால பிரமாணம் மதி எங்க நிசா மே கால பிரமாணம் மே பணத் ஹத்தரட்ட மா தாளவ தின விஷயக்க வெணுவட்ட தின ஹத்தலிசக்க தாக்வா வெடிக்கிரிமட்ட கட்டைத்து கரல தியனும் ஹத்தரவினி காரண விதியட்ட கரு நியோஜ கதாநாயக துமனி தெதாஸ்துனே அங்க விஷயக்கதாரண சமத மண்டல விசேஷ வர்க்கவல் ஆராவுல் பணத்தே
හතරවන වගන්තිය දෙවන උපවගන්තියට අදාළව මේ සමත කරුවන් ලෙස පත් කරනු ලබන තැනැත්තන්ගේ සුදුසුකම් පිළිබඳව නිර්ණායකයන් මේ රෙගුලාසි මගින් ඉදිරිපත් කරලා තියෙනවා මම විශ්වාස කරනවා මේ පාර්ලිමේන්තුවේ සියලුම ගරු මැති අමැතිතුමන්ලාගේ සහයෝගය ඇතිව මේ පනත් සහ මේ රෙගුලාසි පාර්ලිමේන්තුව තුලින් සම්මත කරගන්න එකම ගරු නියෝජ්‍ය කතානායකතුමනි මම අද අතවශ්‍යම බලාපොරොත්තු වුණේ ගරු නියෝජ්‍ය කතානායකතුමනි අද දිනේ මම අතවශ්‍යම බලාපොරොත්තු වුණේ මේ කතාව ගරු කතානායකතුමා ඉදිරියේ කරන්න එතුමා නැතත් මේ මේකේ තියෙන වැදගත්කම නිසා ඔබතුමා ඉදිරියේ මම සතුටු වෙනවා ඔබතුමා ඉදිරියේ මේ කතාව අද මම කරනවා මොකද දැන් උදේත් පක්ෂ විපක්ෂ වලින් කියවුනා ගරු විපක්ෂ නායකතුමත් කිව්වා මේ මන්ත්‍ර අල්ලසෝ දූෂණ කොමිෂන් සභාවේ පත් කිරීම පිළිබඳව ප්‍රශ්නයක් තියෙනවා කියලා ඒක ඇත්ත ගරු නියෝජ්‍ය කතානායකතුමනි අපි මේ පනත අවුරුද්දකට වැඩි කාලයක් තිස්සේ ඉතාමත්ම වෙහෙසකර ක්‍රියාවක යෙදිලා එක්සත් ජාතීන්ගේ දූෂණ විරෝධී ප්‍රඥප්තියට අනුකූල වෙන පරිදි ජාත්‍යන්තර විශේෂඥින් පවා මේක කියවලා බලලා මේ පාර්ලිමේන්තුවට අපි ඉදිරිපත් කරලා සම්මත කරගනු ලැබුවා බොහෝ බාධා මැද්දේ පක්ෂ විපක්ෂ දෙපැත්තෙන්ම මේවට බාධා තිබුණා ඒ බාධා තිබුණා වුණත් අපි ඒක සම්මත කරගත්ත මේ රටේ සියලු ජනතාවගේ ජයග්‍රහණයක් සනිටුහන් කරමින් ඒතර ඒකෙදී අපි මූලික වශයෙන්ම මේ ඉංග්‍රීසි භාෂා කෙටුම්පත තමයි අධ්‍යයනය කරලා නිවැරදි කරලා මේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරා සාම්ප්‍රදායික ක්‍රමයට නීති කෙටුම්පත් සම්පාදක දෙපාර්තමේන්තුවෙන් මේ සිංහල භාෂාවටත් දමිළ භාෂාවටත් පරිවර්තනය කරලා ඉදිරිපත් කරා ඒ සිංහල භාෂායිකයේදී ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා දායක සභාව කියන කෙනුවට සමහර ස්ථානවල මණ්ඩල කියලා යෙදිලා තියෙනවා හැබැයි ගරු නියෝජ්‍ය කතානායකතුමනි දැන් ගරු විපක්ෂ නායකතුමත් මතු කරා මේ පත්කිරීම පිළිබඳව ප්‍රශ්නයක් තියෙනවා කියලා මේ පත්කිරීම පිළිබඳව තියෙන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 41 ආයන්න වගන්තිය යටතේ මේ ව්‍යවස්ථාවේ උපලේඛනයේ නිශ්චිතව සඳහන් යම් කොමිෂන් සභාවක සභාපතිවරයා ලෙස හෝ සමාජිකයෙකු ලෙස හෝ ජනාධිපතිවරයා විසින් තැනැත්තෙකු පත්කිරීම සභාවේ නිර්දේශය මත හැර නොකරනු ලැබිය යුත්තේ ඊට පස්සේ කියනවා මේ නිර්ණායක මොනෝද කවුද මේකට පත් කරන්නට පුළුවන් ඊට පස්සේ මේ උපලේඛනයේ තියෙනවා උපලේඛනයේ ඊ යන්නේ තියෙනවා අල්ලසෝ දූෂණ විමර්ශන කොමිෂන් සභාව එතකොට මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට යටත්ව තමයි සියලුම අනපනත් අර්ථ නිරූපණය නිර්වචනය කරන්නට පුළුවන් ඒ නිසා මෙම අල්ලසෝ දූෂණ කොමිෂන් සභාව පනතෙත් කොමසාරිස්වරුන් පත්කිරීම සමාජිකයෝ පත්කිරීම සම්බන්ධව තිබෙනවා හතරවෙනි වගන්තිය විපක්ෂ නායකතුමත් කියුවා කොහොමද ඒක තියෙන්නේ කොමිෂන් සභාවේ වස්තදායක සභාවේ නිර්දේශය මත පහත දැක්වෙන තැනැත්තන් අතුරින් යනුවෙන් මේ සඳහන් කරලා තියෙනවා ඒක නිසා බොහොම පැහැදිලි මේ සමාජිකයන් පත්කිරීම කළ යුත්තේ විවස්තදායක සභාවේ අනුමැතිය ඇතිව අපි පිළිගන්නවා සිංහල පරිවර්තනයේදී මේ නමේ වෙනසක් සිද්ධ වෙලා තියෙනවා ඒ වෙනස් කිරීම සඳහා අපි පියවර අරගෙන තියෙනවා නමුත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව කියන මුඛ්‍ය නීතිය යටතේ මේ කොමිෂන් සභාවට සමාජිකයන් පත් කළ යුතුයි දැන් මේ පනත සම්මත කරද්දී අපිට විශාල ප්‍රශ්න සංඛ්‍යාවක් තිබුණා මේ නිශ්චිත කාල සීමාව තුළ මේ අවශ්‍ය යටිතල පහසුකම් මේ ක්‍රමවේදය හදාගන්න පුළුවන්ද කියලා ඒක නිසා මේ පනත ක්‍රියාත්මක කිරීම සඳහා අපි කාලය ගත්ත මාස 18ක කාලයක් ඇතුළත ඇමතිවරයාට බලය දීලා මේ ගැසට් පත්‍රය පළ කරලා ක්‍රියාත්මක කරන්න. එතකොට මේ පනත සම්මත කරලා කතානායකතුමා අසංකරේ අගෝස්තු මං හිතන්නේ අගෝස්තු 8 වෙනිදා හැබැයි අපි මාස එකමාරක්කටත් අඩු කාලයකදී සැප්තැම්බර් මාසේ 15 වෙනිදා වෙනකොට මේ පනත ක්‍රියාත්මක කළ යුතුයි කියලා ගැසට් පත්‍රය පළ කරලා අද වෙනකොට මේ පනත ක්‍රියාත්මකයි. දැන් මේ පිළිබඳව මම කතානායකතුමාට ව්‍යවස්ථාදායක සභාවේ සභාපතිවරයා විදියට ලිපියක් එවුවා. මේ පිළිබඳව ක්‍රියාකරනද මේ සඳහා සමාජිකයේ පත්කරනද. මම ඒක ඉල්ලීමක් කරා. ඒක තමයි මේ ව්‍යවස්ථාදායක සභාව මගින් කොමිෂන් සභාවට සමාජිකයෝ පත්කිරීමේදී ස්වාධීනතාවයක් නැති බවට සමහරු තර්ක කරා.
ඒ ව්‍යවස්ථාදායක සභාවට උඩින් සමහර මණ්ඩලයක් අලුත් මණ්ඩලයක් පත් කරන්න කියලා යෝජනා කරා. අපි ඒකට එකඟුනේ නැහැ. මොකද අපි කටයුතු කර යුත්තේ අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සන්දර්භය ඇතුළත පමණයි. නමුත් අපි පොරොන්දුවක් දුන්නා මේ ව්‍යවස්ථාදායක සභාව මගින් උනත් මේ උදවිය පත් කරනකොට අපි ඒකට අදාළ නිර්ණායක රෙගුලාසි ලෙස මේ පාර්ලිමේන්තුවට හදලා අනුමැතිය ලබා ගන්න කටයුතු කරනවා කියලා. එතකොට ඒක ඇවිල්ලා ව්‍යවස්ථාදායක සභාවට තියෙන බලයක් ඕඩර් ප්ලීස් කරු නියෝජ්‍ය කාර්ක සභා සභාපති මුලාසනෙට. මේ අල්ලස් දූෂණ කොමිෂන් සභාවේ කොමසාරිස්ලා තුන්දෙනා එකතු වෙලා මේක සෙල්ලමකට අරගෙන තියෙනවා නම් අපි ඒක මේ රටේ ජනතාවට කියනවා. මේ 13 දෙනාගේ පිට මේ වරද පටවන්න චෝදනාව ඒ 13ට එල්ල කරන්න අපි සූදානම්. ඒක නිසා මේ පිළිබඳව ගරු කතානායකතුමා ආපුවම කරුණා කරලා දැනුම් දෙන්න ඔබතුමා. මේ පිළිබඳව වහාම පියවර ගන්න කියලා. මම මිට පෙර ලියලා තියෙනවා. දැන් මේ රාජ්‍ය තන්ත්‍රය තුල අනිත් පැත්තෙන් බලන්න. දැන් ඔක්කොම එකම මේක දූෂිතයි කියලා. මේ පාර්ලිමේන්තුවේ කට කහනවට වගේ හැම කෙනාම මේක දූෂිතයි දූෂිතයි ආණ්ඩු පැක්ෂි ඉන්නකොට සමල්ලට නැහැ කියන විපක්ෂි කියොත් කටේ තියෙන දූෂණයම විතරයි. වෙන මොකුත් නැහැ. මේක මහා පරිමාණ දූෂණයක්. ඉතින් දූෂණයට කරන දේත් කියන්නකෝ. දූෂණේ නවත්තන්න පනතක් ගෙනාවා. ඒකටත් විරුද්ධව අත උස්සනවා. සමහර ඒවාට පක්ෂව උස්සනවා. දැන් මේ ආදායම් බදු දෙපාර්තමේන්තුවේ බිලියන 905ක් අය කරගෙන නැහැ. ඇයි හේතුව? දැන් මේ වාර්තා අනුව කියනවා රේගුවෙන් අපිට එන්න ඕන ආදායමෙන් රජයට එන්න ඕන ආදායමෙන් 140ක්වත් එන්නේ නැහැ. මේ යථාර්ථය. පෞගිය කාලේ තහනම් කරා ලයිස්තු දාස් ගානක් ලයිස්තු පිටින් මේ වගේ එන පිටරටින් තහනම් මට කරුණා කරලා කියන්න ගෙන්නෙව නැති එක දෙයක් වාසුදේව මන්ත්‍රීතුමා ඔක්කොම ගෙන්නෙව්වා. රුපියල් 50000ක් දුන්නම මේ ලක්ෂ 50000ක් දුන්නම ඕන කන්ටේනර් එකක් පන්නනවා එතන. නැද්ද කියන්න කවුරු හරි මේ පාර්ලිමේන්තුවේ නැගිටලා කියන්න නැද්ද කියලා කවුරු හරි මේ නැහැ ගේන්න තහනම් කරපු හැම භාණ්ඩයක්ම මේ රටේ වෙළඳ පොලේ තිබුණා. හැම එකක්ම තිබුණා. පිටකොටුවේ වෙළඳ පදික වේදිකාවට ගියා නම් ඒ හැම එකම වික්කා. ඔක්කොම මේ තහනම් කරලා අවුරුදු ගණන් ගිහින්. ඒත් තියෙනවා. තහනම් කරපුවෙන් ගේන්න බැරිුනේ වාහන විතරයි. අනිත ඔක්කොම ගෙනාවා. ඒවත් කෑලි ගෙනල්ලා හයි කරා. මේ ඔක්කොම කස්ටම් එකෙන්. ගරු කතානායකතුමනි මේ ආදායම් බදු දෙපාර්තමේන්තුවෙන් අපිට අහිමි කරන මුදලයි මේ කස්ටම් එකෙන් අහිමි කරන මුදලයි ගෙනාවනම් මේ එක්සයිස් ඩිපාර්ට්මන්ට් එක සුරාබදු එකයි ගෙනාවනම් මේ පිටරට ණය ටික ඔක්කොම ගෙවන්න පුළුවන් අවුරුද්දෙන් දෙකෙන් මේ සුරාබදු දෙපාර්තමේන්තුවට පෞගිය කාලේ ගැහුවා ස්ටිකර් මොකද්ද ස්ටිකර් ගහන්න ගිහිල්ලා කරේ සභාපතිතුමනි මම පෞද්ගලිකව ඉදිරිපත් වෙලා සේවාදායකෙක් ඉදිරිපත් කරවලා මම නඩුවක් පැවරුවා අභියාචනා අධිකරණේ දැන් මේ සුරාබදු ස්ටිකර් එක මං අරන් බැලුවා මට ඒක හිනා ගියා මේක අර දිනමින පත්තරේ ගහන කඩදාසිය වගේ කඩදාසියක් මේක ලේක් හවුස් එකේ හරි මුද්‍රණ සංස්ථාවේ හරි මුද්‍රණ දෙපාර්තමේන්තුවේ හරි print කරන්න පුළුවන් එකක් ගරු මන්ත්‍රීතුමා මේක මැඩ්‍රාස් security printing company කියලා company එකට දීලා විශාල මුදලක් දුන්නා මේගොල්ල මොකද කරේ ආණ්ඩුවට මිලියන 100ක් ස්ටිකර් විකුණනකොට අරක්කු කම්පැනි කාර්යයට තව මිලියන 200ක් ස්ටිකර් විකුණනවා 10-15 ගුණයක් සල්ලි අය කරලා ඒක එහෙම කරා එහෙම කරලා රටවල් තුනක බ්ලැක් ලිස්ට් වෙච්ච සමාගම ඒ බ්ලැක් ලිස්ට් වෙච්ච සමාගමට ඒක දීලා අද මොකද වෙලා තියෙන්නේ අද හොර ස්ටිකර් හැමතැනම මට කවුරු හරි කියන ඇහුණා පෞගිය කාලේ ස්ටිකර් පන්නන්න ගත්ත නිසා අල්ලන්න ගත්ත නිසා විතරක් රුපියල් බිලියන එක ආදායමක් ගිය මාස ඉහළ ගියයි කියලා එක මාසෙට මේ කාවද මේ රවට්ටන්නේ එතකොට මේ මොකද්ද නඩුවට ඇවිල්ලා කිව්වේ අභියාචනා අධිකරණයට ඇවිල්ලා මේ සුරාබදු කොමසාරිස්තුමා වෙනුවෙන් පෙනී සිටින නීතිච්ච මහතුරු කියනවා නෑ මේක අත්‍යවශ්‍යයි මේකෙන් අපේ ආදායම 10 ගුණයක් විතර වැඩි වෙනවා කෝවා වැඩි උනාද තිබිච්ච එකක් නෑ දැන් තිබිච්ච එකක් නෑ විනිසුරුවරු මේක මං ඉල්ලපු තහනම් නියෝගේ දුන්නේ නෑ ඇයි ඇවිල්ලා ඉදිරිපත් කරා බොහොම උජාරුවට සුරාබදු දෙපාර්තමේන්තුව ආදායම සරු කරගන්න ආදායම 7-8 ගුණයක් වැඩි කරන්න මෙන්න හොඳ chance එකක් තියෙනවා විනිසුරුතුමාලත් හිතුව ඇත්තයි කියලා හිතෙනවනේ එහෙම කවුද ඇවිල්ලා කියන්නේ සුරාබදු කොමසාරිස් ජෙනරල් දැන් සුරාබදු කොමසාරිස් ජෙනරල් එහෙම කියලා දැන් ඒ මිනිස්සයා නියෝග දෙනවා මේකත් මේ ඒගොල්ලන් කියුම නැටනේ අපේ පාර්ලිමේන්තුවේ කරු මන්ත්‍රීතුමාලා ගණනාවක් මට මතකයි බුද්ධික පත්තින මන්ත්‍රීතුමායි තව ගණනාවක්ම මේක මතු කරාට පස්සේ
දැන් වටලනවා දැන් වටලනකොට අපි කියපුවක ඇත්ත දැන් නැව ගිහිල්ලා අවුරුද්ද 30 බිලියන 3400ක් ආදායම අහිමි වෙලා ඉවරයි අපිට ඒක අධිකරණයේ හරහවත් වළක්ව ගන්න බැරි වුණා එහෙනම් මේ මුදල් අවභාවිතය මුදල් හොරකම අල්ලස දූෂණය මේක ආණ්ඩුවට බාර දීලා නැහැ මේක නවත්තන්න ආණ්ඩුවකට කරන්න බෑ මේක අධිකරණ ඇමතිට කරන්නත් බෑ මේක මේ පාර්ලිමේන්තුව එකතු වෙලා කරන්න ඕන දෙයක් ඒක නිසා ඔබතුමාලා අපි එකතු කරගත්තා ව්‍යවස්ථාව සංශෝධනය කරා දූෂණ විරෝධී පනත සම්මත කරා මැතිවරණ දූෂණ වියදම් නතර කරන්න වළක්වන්න පනත සම්මත කරා ස්තුතියි ඔබතුමාලා දීපු සහයෝගය ඔක්කොටම හැබැයි මේක ක්‍රියාත්මක වෙන්න ඕන මොකද්ද අපි කරන පසුවිමරම මේක ක්‍රියාත්මක නොවෙනවා නම් මොකද්ද අපි කරන්නේ දැන් මේ අපිට තිබුණු ඔක්කොම බලය ගෙඩිය පිටින් එකතු කරලා දුන්න විවස්ථාදායක සභාවට ඒක නිදා ගන්නවා නම් ඒක උඩ ඉඳක් එතකොට ඒකට බලය දුන්නා අල්ලස් කොමිසමට සුදුසු අයපත් කරන්න අල්ලස් කොමිසමට දැන් ඉන්න අයට වැඩ බලන අය ඒගොල්ලන්ට බලය දීලා තියෙනවා ඒගොල්ලත් නිදාගෙන නම් ඉන්නේ කාටද ජනතාව කියන්නේ ජනතාව කියන්නේ මහජන නියෝජිතයන්ට honorable lakshman kerala කරු ඇමෙතුමා